ගියා හරිද? මම පොඩි ප්‍රශ්නයක් අහනවා. හරියට උත්තරයක් දුන්නොත් රුපියල් 2000ක් දෙනවා. මොකක්ද ප්‍රශ්නේ? මුලින්ම අයියාගේ නම කියන්න. මගේ නම ගොඩක් දන්නේ ඉතින් ඔලේ කියලා තමයි. වයස? වයස නම් දැන් නම් 20යි. මේක ඇයි ප්‍රශ්නේ? එක පොල්ලේ දෙක එල්ලේ. මොකද්ද? එක පොල්ලේ දෙක එල්ලේ. එක පොල්ලේ දෙක එල්ලේ. මචං උත්තරේ නම් ඉල්ලේම තමයි. නෑ එක පොල්ලේ දෙක එල්ලේ කියන්නේ. දන්නේ නෑ බං. අයියා උත්තරේ තරාදිය. තරාදිය? මං කිව්වා ඒ කතා කළාට.